හොඳයි හරිනේ අදත් ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ස්කේට් එක YouTube channel එකකදී මම තෑරංග වෙලා තියෙන්නේ PC එකෙන් කොහොමද ඔයගොල්ලෝ හරියටම ඔයගොල්ලෝට Gmail account එකක් create කරගන්න නැත්නම් Gmail account එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම මේකේ මුලින් ඉඳන් සරලව period හරියටම කියලා දෙනවා. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න කියලා ඉල්ලනවා. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. හොඳයි ඔයගොල්ලෝ ඉස්සෙල්ලා ඔයගොල්ලෝ Google Chrome එකට ගිහිල්ලා Chrome එකේ search කරන්න create Gmail account කියලා create Gmail account කියලා search කරාම මෙතන ඉහළින් මේන ඔයගොල්ලෝට බලන්න පුළුවන් create your Google account කියලා අන්නේ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාම ඔයගොල්ලෝට නම් මේ වගේ ෆෝම් එකක් fill කරන්න මෙතන තියෙනවා ඔයගොල්ලෝගේ මේ නමේ පළවෙනි කොටස ඊළඟට නම ඉතුරු ගෑල් ඊළඟට ඔයගොල්ලන්ට යූසර් නේම් එක ක්‍රියේට් කරන්න ඊළඟට ඔයාලට පාස්වර්ඩ් එකක් දෙන්න තියෙනවා. ඉතින් මම දැනට මෙතන මගේ ෆස්ට් නේම් එක ඇතුළත් කරගන්නවා. ඔයාගේ මම මේ ෆිල් කරන්න තියෙන මාගේ ඩීටේල්ස් එන්ටර් කරන්න. හොඳයි ඊළඟට ඔයගොල්ලන්ට මෙතන යූසර් නේම් එකක් ඒගොල්ලෝ ඔටෝමැටිකලිම කැල්කියුලේට් කරලා දෙනවා. යූසර් නේම් එක ඔටෝමැටිකලිම කැල්කියුලේට් කරලා දෙන උනාට ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට මේක වෙනස් කරගන්න පුළුවන්. මම දැන් මට මේක අවශ්‍ය විදිහට වෙනස් කරගන්නවා. දැන් මේ යූසර් නේම් එක කියන්නේ වගේ මෙතන ඔයාගේ Gmail account එක තමයි මෙතන එන නම තමයි Gmail account එක තමයි මෙතන දෙන්නේ. ඒකින්ද ඔයගොල්ලෝ මේක සම්පූර්ණ simple වලින් ලබා දෙන්න. මේ first name එක last name එක නම් මුල් ලකුණු capital වල ප්‍රශ්නයක් නැහැ. හොඳයි මම දැනට මගේ user name එක ලබා දීලා ඉවරයි. දැන් මගේ password එක enter කරන්න යන්නේ. මේ password එක enter කරද්දී ඔයගොල්ලෝ මේ අඩුවානේ characters 8ක්වත් තියෙනවනේ. කියන්නේ ඔය letters numbers symbol වලින් කවලා කොහමරි characters 8ක් තියෙන password එකක් දාගන්න ඕනේ. දැන් මම කියනවා ඉස්සරහ දාන්න සාමාන්‍ය හොඳ password එකක් ලබා දෙන්න කාටවත් හොයාගන්න බැරි කඩන්න බැරි හැක් වුණත් සාමාන්‍ය ලේසියෙන් ගන්න බැරි password එකක් ලබා දෙන්න. මේ numbers symbol letters ඔක්කොම capital symbol කලවම් වෙච්ච password එක ලබා දෙන්න කියලා ඔයාලට කියනවා. දැන් මම මේ password enter කරගන්නවා. ඔයගොල්ලෝ password enter කරලා පස්සේ මේ password එක නැවත confirm password දින් දැනට enter කරන්න. හොඳයි මම දැන් මෙතනින් password confirm password එකයි මම ගිහුව password දෙක enter කරලා ඉවරයි. ඔයාලට මේ password එක පොඩ්ඩක් බලා ගන්න ඕන. ඔයගොල්ලෝ නිවැරදි වෙන්න කියලා මෙතන show password කියන දේ කිය දාන්න. එතකොට ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතන show password කියන දේ ටික අයින් කරාට පස්සේ ඔයගොල්ලෝ නැවතත් මේ password hidden වෙනවා. ඉතින් ඉතින් ඔයගොල්ලෝ password නිවැරදි වෙන්න වෙලා ඉතින් බලා ගන්න පුළුවන්. හොඳයි දැන් මෙතන මේගොල්ලෝ පොඩි error එකක් පෙන්නනවා. මේ මම දැනට මේ දාලා තියෙන user name එක කලින් කවුරු හරි කෙනෙක් පාවිච්චි කරලා තියෙන එකකින් මට මේ user name එක මෙතන උල්ලස් කරන්න බෑ. ඉතින් මම ඒක පොඩ්ඩක් වෙනස් කරගන්නවා. ඔයගොල්ලන්ට සාමාන්‍ය ඔයගොල්ලන්ට මේ වගේ error එක ආවොත් ඔයගොල්ලන්ට කරන්න තියෙන ඔයගොල්ලෝ තුල කර user name එකට සාමාන්‍යයෙන් ඊට පිටපස්සෙන් numbers කීපයක් ඇතුළත් කරන්න. එතකොට මේ ඔයාලට මේක වෙනස් කරගන්න පුළුවන්. මේ සමානට එකපාරින් හරි ගියේ නැත්නම් කීප වතාවක් try කරන්න ඔයාලට මේ account එක හදාගන්න පුළුවන්. මම දැන් මේක වෙනස් කරගන්නවා.
හොඳයි මම දැන් වෙනස් කරගත්තා පස්සේ ඔයගොල්ලෝ මෙතන වෙනවා තීරය එක නැති වුණා. ඉතින් දැන් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන next කියන එක ක්ලික් කරන්න. next කියන එක ක්ලික් කරලා පස්සේ ඔයගොල්ලන්ට එනවා මෙතන ෆෝන් නම්බරය ඇතුළත් කරන්න ඕනේ. මම මෙතන ෆෝන් නම්බරය ඇතුළත් කරගන්නවා. හොඳයි මම මෙතන මගේ ෆෝන් නම්බරය ඇතුළත් කරගත්තා. මේ කොහොමද අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ ෆෝන් නම්බරය ඇතුළත් කරන්න. මොකද හදිස්සියට account එකේ පොස්ට් ප්‍රශ්නයක් වුණා මේ ෆෝන් නම්බරය හරහා වගේ නැවත පාස්වර්ඩ් එක නැවත ගන්න මේ ෆෝන් නම්බරය දිනන ඔයගොල්ලන්ට වෙරිෆිකේෂන් එක විදියට මේක කෝඩ් එක කරගෙන මේක නැවත රිකවරි කරගන්න පුළුවන්. ඒ වගේ තමයි ඊළඟ ඔප්ෂන් එක දෙන්න මෙතන රිකවරි ඊමේල් එක ඇතුළත් කරන්න. ඉතින් මේ රිකවරි ඊමේල් එක ගොඩක් කට්ටිය ඇතුළත් කරන්නේ නැහැ. ඒනොට මම කියන්නේ ඔයගොල්ලෝ හදිස්සියෙන් මේ රිකවරි ඊමේල් එක ඇතුළත් කරන්න කියලා මොකක් හරි ප්‍රශ්නයකදී ඔයගොල්ලෝ ඊමේල් එකේ ගොඩක් සමහරට ඔයගොල්ලෝ ඊමේල් ගොඩක් වැදගත් දේවල් වලට යූස් කරනවා වෙන්න පුළුවන්. ඒකින්ද මේ රිකවරි ඊමේල් එක කරා කරි වගේ ඊමේල් එකේ ප්‍රශ්නයක් ඇති වුණොත් නිරාකරණය කරගන්න පහසුයි. ඒකින්ද මේ පාස්වර්ඩ් එක අමතක වුණාම මොකක් හරි ප්‍රශ්නයක ඉතින් මේ රිකවරි ඊමේල් එක ගොඩක් වැදගත්. ඒකින්ද මේ රිකවරි ඊමේල් එක ලබා දෙන්න කියලා මම ඉල්ලනවා. මම දැන් මගේ රිකවරි ඊමේල් එක එන්ටර් කරගන්නවා. මම රිකවරි ඊමේල් එක එන්ටර් කරගෙන ඉවරයි. මොකද මේ රිකවරි තව එකක් කරනවා. මේ රිකවරි ඊමේල් එක එන්ටර් කරගද්දී ඒගොල්ලෝ නිවැරදිතාවය පරීක්ෂා කරන්නේ නැහැ. ඔයගොල්ලෝ හරියටම ඔයගොල්ලෝ ඊමේල් එක එන්ටර් කරන්නේ ස්පෙලිං හරියටම දෙන්න. මොකද ඊට පස්සේ ඔයගොල්ලෝ වැරදි ඊමේල් එකක් දුන්නාත් මෙතනින් ඒගොල්ලෝ යන්න දෙනවා ඉස්සරහට. ඒ වුණාට ඔයාලට හදිස්සියට මේක රිකවර් කරගන්න වුණොත් එහෙම මේ ඊමේල් එක වැරදි නම් ඔයාලට ඒ ඔප්ෂන් එක ලබා ගන්න බැරි වෙනවා. හොඳයි ඊට පස්සේ ඔයගොල්ලෝ බර්ත්ඩේ එක දෙන්න. මම දැන් මගේ බර්ත්ඩේ එක ලබා දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඔයාගේ ජෙන්ඩර් එක තෝරන්න දිනවා. මම මේල් සිලෙක්ට් කරලා next කරනවා. හොඳයි ඊට පස්සේ මෙතන එන ඒගොල්ලෝ ලයිසන් ඇග්‍රීමන්ට් එක මෙතන ඒගොල්ලෝ ලයිසන් එක තමයි තියෙන්නේ. ඉතින් මෙතනින් මම මෙතන ඇග්‍රී කියන එක ක්ලික් කරනවා. හොඳයි දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති ඔයගොල්ලෝ account එක create කරලා ඉවරයි. ඔයගොල්ලෝ මෙතන ආගේ නමත් එක්ක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ account එක සාර්ථකව ඇදලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඒගොල්ලෝ දෙන features මෙතන mail එකේ දෙන ඒගොල්ලෝ තියෙන features බලන්න. ඉතින් ඒගොල්ලෝ දෙනවා Google Drive එකේ free ඔයගොල්ලන්ට GB 15ක ප්‍රමාණයක් ලබා දෙනවා. ඔයගොල්ලෝ ඉතින් ගොඩක් වැඩ කරගන්න මේක පහසුවක් වෙයි ඊමේල් වැඩවලට. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් මෙතන ඊමේල් එකට ගිහිල්ලා ෆොටෝ එකක් උනත් මාරු කරන්න පුළුවන්. ගොඩක් features තියෙනවා. ඉතින් එතනින් එහාට තියෙන features ඔයගොල්ලෝ බලන්න කියලා මම ඉල්ලනවා. එහෙනම් ඔයගොල්ලෝ මෙතනින් Gmail කෙනෙක් ක්ලික් කරොත් ඔයගොල්ලෝ මෙතන ඊමේල් එකට ලොග් වෙන්න පුළුවන්. මේ මගේ දැන් අලුතෙන් හොදපු account එකේ mail එක ඇතුලේ තමයි ඉන්නේ. Gmail එක ඇතුලේ. ඉතින් ඒගොල්ලෝ with option මෙතන අපිට පෙන්නනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකත් ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. Windows වලින් කොහොමද PC කරා මේ අලුත් Gmail එකක් create කරගන්න කියලා. ඉතින් මම හිතනවා අද වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න. ඉතින් වීඩියෝ වැදගත් වුණා නම් අපේ SK Tech YouTube channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. නැත්නම් වීඩියෝ like කරන්න. ඒ වගේම ගණකරි ගැටලුවක් තියෙනවා නොතේරෙන්නේ නැත්නම් පහලින් comment කරන්න. මම reply කරන්න. එහෙනම් අතට මම ඔයගොල්ලෝ සමු ගන්නවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.